ඔයාලුවනේ Catlitter.lk YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපේ වීඩියෝ එකකින් කතා කරන්නට යන්නේ dog adults love වෙනුවෙන් නිෂ්පාදනය කරන Drools Dog wet foods ගැන තමයි. මෙය dog adults ලාට ලබා දෙන්න පුළුවන්. මෙය නිෂ්පාදනය සඳහා යොදාගන්නේ chicken, eggs, vitamin, minerals වැනි ඉතාමත් පෝෂ්‍යදායී අම්ද්‍රව්‍ය තමයි. මෙහි guaranteed analysis විදියට 10%ක ප්‍රෝටීන් ප්‍රමාණයකුත් 6%ක ෆැට් ප්‍රමාණයකුත් 2%ක ෆයිබර් ප්‍රමාණයකුත් ලබා ගන්නට පුළුවන්. මෙය ඉන්දියානු නිෂ්පාදිතයක් වීම සුනකයාගේ ප්‍රතිශක්තිකරණ දිනුට උදව් වීම තවත් විශේෂත්වයක්. මෙය ඔබට ග්‍රෑම් 150 පැකට් ලෙස මිලදී ගන්නට පුළුවන්. මෙයට අදාළ සියලුම ලින්ක්ස් බලලා ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ බලා ගන්න පුළුවන්. එහෙ ගිහලා ලයික් කරලා ෆලෝ කරලා බයි කරලා අපිට සපෝට් ලබා දෙන්න. ඒ වගේම ඔයගොල්ලෝ තාම මේ YouTube channel subscribe කරලා නැත්නම් subscribe කරලා ඊළඟ notification bell එක දබන්න. එතකොට තමයි මෙන්න මේ වගේ videos හැමදාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. තවත් හොඳ වීඩියෝ කමෙන්ට් එකක්. ටටා බයි see you.